අද බලමු මේ වගේ පොල් කටු අඟුරු ලිපක් ලේසියෙන්ම ගෙදරදී හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපිට ඕන වෙනවා මේ වගේ AC ගෑස් ටැංකියක්. මේ වගේ ටැංකිය ඕන තරම් පරණ යකඩ කඩවල ඕගොල්ලන්ට ගන්න තියෙනවා. මුලින්ම අපි ටැංකියේ අඬු කෑලි දෙක කපලා අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ ටැංකියේ උඩ පැත්තේ පළවෙනි ධාරයේ ඉඳන් පල්ලෙහාට අඟල් දෙකක් පහලින් කපලා වෙන් කරගන්න ඕනේ. ටැංකියෙන් කපාගත්ත උඩ පැත්ත කෑල්ල මේ විදියට වටේටම හිල් ටිකක් විද ගන්න ඕනේ. ඊට පස්සේ අපිට ඕන වෙනවා තහඩු ෂීට් කෑල්ලකුයි මේ වගේ කූලින් පෑන් එකකුයි. ඊට පස්සේ තහඩු ෂීට් කෑල්ලෙන් කූලින් පෑන් එකේ සයිස් එකට පොඩි බොක්ස් එකක් හදාගන්න ඕනේ. හදාගත්ත බොක්ස් එකේ ගානට ගෑස් ටැංකියේ යට කොටසේ මෙන්න මේ විදියට කොටුවක් කපා ගන්න ඕනේ. තහඩු ෂීට් වලින් අපි හදාගත්ත බොක්ස් එක මේ විදියට ගෑස් ටැංකියේ යටින් කපාගත්ත කොටුවට රිවර්ට් වලින් සෙට් කරගන්න ඕනේ.
යන විදියට සෙට් කරගන්න ඕනේ. අපි මුලින්ම ගෑස් ටැංකියෙන් කපාගත්ත අඩු දෙක බොක්ස් එකේ යටට සවි කරගන්න ඕන සපෝට් එකක් විදියට. අපි මුලින්ම හිල් විදගත්ත ටැංකියේ උඩ කොටස මේ විදියට පල්ලෙහා කොටසට සම්බන්ධ කරගෙන මේකට අපිට පොල් කටු දාගන්න පුළුවන්. දැන් මේකට අපිට උඩට වලන් තියාගන්න පුළුවන් විදිහේ පොඩි බකට් කෑලි දෙකක් හදාගන්න ඕන. ඒකට මම පරණ ස්පීකර් එකකින් වටේ ප්‍රේම් එක කපලා අරගත්තා. ඒක උඩට සාමාන්‍ය ගෑස් ලිපේන බැකට් එකක් මම මේ විදිහට සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මෙතන මම පෑන් එකේ ස්පීඩ් එක අඩු වැඩි කරගන්න කන්ට්‍රෝල් එකක් හයි කරලා තිනවා. ඒකේ සර්කිට් එක හදාගත්තේ මෙන්න මේ විදිහට. මම මේකට 12 වෝල්ට් charger එකකින් තමයි මේකට කරන්ට් එක දීලා දෙන්නේ. අපි දැන් මේක පත්තු කරලා බලමු. ඔන්න ඉතින් අද අපේ වැඩේ සාර්ථක වුණා. ඉතින් මේ වීඩියෝ එක හදනවා ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් මතක හිටුවා subscribe කරන්න. ඔයගොල්ලන්ගේ අදහස මොකක් වුණත් යටින් comment එකක් දාන්න.